මේකට වෙනස් මතවේද තියෙනකොට ඒක සාකච්ඡා කරලා ඒ පිළිබඳව අධ්‍යයනය කරලා වෛද්‍ය මත අරගෙන විශේෂඥ මත අරගෙන මේක විසඳ ගන්නට ඕන. ඒක නරක දෙයක් නෙවෙයි. ඒ හින්දා ඒ සම්බන්ධයෙන් යන සාකච්ඡා පිළිබඳව මම ඉන්නේ පොසිටිව් තැනක. ඒක හොඳයි සාකච්ඡා කරන එක. සාකච්ඡා නොකරනනම් තමයි ප්‍රශ්නේ. ඒ හින්දා සාකච්ඡා කරලා අපි විසඳ ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වෙනුවෙන් තමයි අපි මේ මතවාදී ඉදිරිපත් කරන්නේ. ඒකෙන් අදහස් කරන්නේ අපේ ජනතාව එකතු කරන්න. නැත්තම් තල්ලු කරලා වෙනස් කරලා හිඩස වැඩි කරන්න නෙවෙයි. අපි බලාපොරොත්තු වෙන්නේ මේක එකතු කරගෙන මේක කරන්න පුළුවන්ද කියලා. මම ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ මාධ්‍යෙන් මේක දිහා නිදහස් මනසකින් බලලා මේක විසඳ ගන්න අපිට උදව් කරන්න. කොවිඩ් මරණ තීන්දුවක් නොගෙන රඳවා තබා ගැනීම නිසා රෝහල් මුතචරිරාගාරවල ඊ සඳහා පවතින ඉඩ පහසුකම් පිළිබඳ ගැටලුවක් තියෙනවා. විශේෂයෙන් කරප්ටියෙන් දැන් පසු මේ දවස්වල එවැනි කතාබහක් නිර්මාණය වෙනවා. දැන් මේකට විසඳුම් මිහිදන් කරනවාද ඉතින් නවන්නේද යන්නේ. ඒක මම හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය පිළිබඳව කටයුතු කරමින් ඉන්නවා. මම හිතන ආකාරයට එහෙම ප්‍රශ්න ගැටලුවක් වෙන අවස්ථාවේදී ඒගොල්ලෝ ආදාහනය කරයි. ඒ පිළිබඳව ගැටලුවක් නැහැ. අපි බලන්නේ පූර්ණ කාලීන විසඳුමක් දෙන්න. රටේ සෞඛ්‍ය ඉතාමත්ම වැදගත්. ඒ සෞඛ්‍ය කියලා කියන්නේ මිනිසුන්ගේ මානසික සෞඛ්‍යත් එක්ක ඉන්න සියලු දෙනා මේකට එකතු කරගන්න ඕනේ. නැතුව මේ සෞඛ්‍ය කියන්නේ එක පැත්තක් විතරක් නෙවෙයි. රටේ ඉන්න සියලුම ජනතාව මානසිකවත් සුවපත් වෙන්නට. ඒ හින්දා ඒ සියල්ල බලලා තමයි රජයක් හැටියට අපි කටයුතු කරන්නේ.